මේ වෙළඳ ගිවිසුම අත්සන්කරන අවස්ථාවේදී ප්‍රපාතන විරෝධියා ප්‍රතිරෝධන බදු පනත සකස් කරලා තිබුණා. ඒ සකස් කරපු පනත දිහාත් කෙටුපත් දිහා බල්ලා තමයි අනාගත ගිවිසුම් සකස් කරන්න යන්නේ. ඒ පනත අපි මේ ගිවිසුම ක්‍රියාත්මක කරන කාලෙම ක්‍රියාත්මක කරලා තියෙන්නේ. දැන් අපි නීතියානුකූලව සියලුම ආරක්ෂා දීලා තියෙනවා. අපි ගැට් සංවිධානයේ WTO වල තියෙනවා අපේ නීතිය ඇතුල් කරලා තියෙනවා. මීට ඉස්සෙල්ලා කිසිම ආණ්ඩුවක් එහෙම ඇතුල් කරලා තිබුණේ නැහැ. අපි WTO එකට අනුකූලව තමයි මේ වැඩ කටයුත්ත කරලා තියෙන්නේ. ඒකට විරුද්ධව කරලා නැහැ. නීතියට අනුව මේක කරන්න වෙනම කණ්ඩායමක් පත් කරලා නිලධාරීන් අදාළ අමාත්‍යාංශ ගණනාවක මේක ඉස්සෙල්ලා ප්‍රධාන හැටියට සමන් කැලෑගම ඇතුමා, අභායෙන් පස්සේ වීරසිංහ මහතුමා බාරගත්තා. ඒ කණ්ඩායම තමයි මේ සියල්ලම කැබිනට් මණ්ඩලයට ගිහින් කැබිනට් මණ්ඩලයෙන් සාකච්ඡා කළා. ඊට ඉස්සෙල්ලා ඇමතුමා අදාළ අපේ අමාත්‍යාංශ සියලු එක්කම සාකච්ඡා කළා. කැබිනට් මණ්ඩලය අනුමත කළා ඇව්වේ. කිසි දවසක මේ අමාත්‍යාංශ ලේකම්වරියවත් නිලධාරියෙක්වත් රේගුපද දෙපාර්තමේන්තුවට නියෝග දීලා නැහැ. රේගුපද දෙපාර්තමේන්තුවට නියෝග දෙන්නේ ඇත්ත වශයෙන් මුදල් අමාත්‍යාංශයි ලේකම්. ප්‍රශ්න තියෙනවා නම් අපි සියලු දෙනාම කැඳවලා ඒ අනුව සාකච්ඡා කරනවා. මොකද දැන් මොකද්ද කියලා මේ සිංගප්පූරු වෙළඳ ගිවිසුම පිටිපස්සේ දුවන්නේ. මමත් මේ සාකච්ඡා එක සැරයක් සහභාගී වුණ සිංගප්පූරුවේදී ඒ අයට උමනා වෙලා නැහැ වෙන වෘත්ති වේදීන් සිංගප්පූරුවට යවන්න. ඒ වගේම අපිට ඕනේ නැහැ මෙහාට අරගන්න. ඒ නිසා එහෙම එකක් සිද්ධ වෙත් මේ අය කෑ ගහනවා වේදී ඔන්න සිංගප්පූරෙන් චීන වෙනවා මෙයා වෙනවා කියලා. මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා කාලේ මේ රටේ වැඩ කටයුතු කරන්න කියලා චීන කම්කරුවන් ආවා. පළපුරුදු චීන කම්කරුවන්. චීන ඉංජිනේරුවරු ආවා. ඒ අපිට නැති පළපුරුද්දක ඉංජිනේරුවොන්ට තියෙනවා. ඒ වරගත්තා. ඒ විතරක් නෙමෙයි. මේ පාරවල් හදලා කියලා බංග්ලාදේශ කම්කරුවන් ආවා. අපි මහවැලිය කරා. ඔය මහවැලිය කරන්නේ එක කම්කරුවෙක් ගෙනාවේ නැහැ. වෙළඳ කලාප හැදුවා. ගෙනාවේ නැහැ. ඒ කාලෙක කවුද කතා කරේ? මේ සමහර ඉංජිනේරු මාත්‍රේ ඒ කාලෙත් ඒකල විරුධිරා කියලා. දැන් ඔබතුමන්ලා ඇවිල්ලා කියනවා. ඔබතුමන්ලා මං අහන්නේ ඔකට ඉස්සෙල්ලා ඇයි එහෙනම් ගේන්නේ නැත්තේ? මම කමන්නේ අපිට ප්‍රශ්න නැද්ද? අදත් චීන පළපුරුදු කම්කරුවන් ඉන්නවා පෝත් සිටිය කරන්න ආපහු එයි අධිවේග මාර්ගයේ පළවෙනි කොටස කරන්න. ඒත් ඔබතුමන්ලා ආරම්භ කරපු එකක් මේ රටේ නැද්ද? වෙනත් ඉංජිනේරුවරු මෙයා මේ ගෙනහලා නැද්ද? ඉස්සෙල්ලා කියන්න මේ ඒක ඉංජිනේරු වෘත්තිවේදී නේ අපි ඒක කතා කරන්න ලෑස්ති. අපි කිව්වා ප්‍රශ්නයක් තියෙනවා නම් අපි කරන්නම් කියලා. දැන් මෙතෙන්ට ඇවිල්ලා දැන් කියන්නේ සිංගප්පූරුවේ චීන හොඳ නැහැ, චීන හොඳයි කියලා. අපි කියන්නේ පළපුරුදු අය ආවට අපිට කමක් නැහැ, මේ වැඩේ කළා ආපහු යනවනම්. එච්චරයි දැන් අපි කෑ ගහන්නේ මේ චීන ජාතිකයන් මේ වැඩ කටයුතු කළා ආපහු යනවා. මම දන්නේ මේ මොනවාද මේ කතා කරන්න කියලා. පෝත් සිටි එක සින්නක්කට දෙනකොට අපිට කිව්වද? අපේ අදහස් ඇහුවද? බන්දර පටන් ගන්න ඉස්සෙල්ලා අපිට කිව්වද? ශැංග්‍රීලා එක විකුණන්න ඉස්සෙල්ලා අපිට කිව්වද? මෙයාට ලංකාවේ බැංකුව හොඳ උනේ නැහනේ. ඩුබායි බැංකුව හොඳ වුණා. මොනකෝ බැංකුව හොඳ වුණා. සීෂෙල්ස් බැංකුව හොඳ වුණා. අපේ තියෙන්නේ ලංකාව විතරයි. කරු කතානායකතුමනේ ඇමරිකානු එක්සත් ජනපදයේ තානාපතිවරයා ලෙස කටයුතු කර ජාලිය වික්‍රමසූරිය. සෑයාවේ තානාපතිය කටයුතු කර උදයංග වීරතුංග සහ අර්ජුන මහේන්ද්‍ර නැති දෙනා සම්බන්ධයෙන් අධිකරණ විසින් ලබා දී ඇති නියෝග පහත පරිදි වෙනවා. ඇමරිකා එක්සත් ජනපදයේ වොෂින්ටන් පිහිටා ශ්‍රී ලංකා තානාපති කාර්යාලය නව ගොඩනැගිල්ලක් මිලදී ගැනීමට අදාළව ශ්‍රී ලංකා රජය මගින් වැය කරන ලද මුදලින් ඇමරිකන් ඩොලර් ලක්ෂ 3කට අධික මුදලක් සාපරාදී ස්වාවද්‍ය පරිහරණය කිරීමට අදාළව එවකට ශ්‍රී ලංකා තානාපති වශයෙන් කටයුතු කළ ජාලිය වික්‍රමසිංහ මහතාට එරෙහිව සිදු කරන ලද විමර්ශන තුලින් අනාවරණය වූ කරුණු මත ඔහු 2016 නොවැම්බර් 8 වෙනි දින අත්අඩංගුවෙන් 9 වෙනි දින අධිකරණ වෙත ඉදිරිපත් කොට තිබෙනවා. ඔහු රක්ෂිත බන්ධනාගාර ගත කිරීමේ අනතුර සිදු කර ඇති අතර රුපියල් 50,000ක මුදල් ඇපයක්ද රුපියල් ලක්ෂ 10ක් බැගින් ශරීර ඇපකරුවන් දෙදෙනෙක්ද විදේශ ගමන් තහනමක්ද විදේශ ගමන් බලපත්‍රය අධිකරණ භාරයේ තැබීමට යටත්ව 2017 මාර්තු 20 වෙනි දින ඔහු වෙත ඇප ලබා දී තිබෙනවා. එසේම ජාලි වික්‍රමසූරිය මහතා පදිත්‍ව සිටින අංක 65.58 පළමු පටුමග කටුවාන පාර හෝමාගම ලිපියේ පිහිටි නිවසද ඔහු විසින් පවත්වාගෙන යන ලද නම්බර 2 කර්මාන්ත සංකීර්ණය කටුවාන පාර හෝමාගම පිහිටේ සිලෝන් රොයල් ටී ඇන්ඩ් සප්ලයර් නැමැති ලිපිනයද ඔහු විසින් වංචා කර ඇතැයි පැවසෙන මුදල් ආයෝජනයේ කොටස් ඇති PPP ඉන්ටර්නැෂනල් සමාගමේ නම්බර 36.4 AC මේදානන්ද පාර පහත සුජාතා පාර කළුබෝවිල දෙහිවල යන ලිපියක් පරීක්ෂා කිරීම සඳහා අධිකරණ නියෝග මගින් සෝදිසි වාරන්තුවක් 2016 නොවැම්බර් 22 ලබා දී තිබෙනවා. මීට අමතරව
ඔහුගේ දේශීය විදේශීය බැංකු ගිණුම් සම්බන්ධ තොරතුරු ලබා ගැනීම සඳහා ඔහුගේ PP ඉන්ටර්නැෂනල් සමාගමේ ලැප්ටොප් පරිගණක යන්ත්‍රද සිලෝන් රොයල් ටී සමාගමස පරිගණක යන්ත්‍රද පරිගණක හදිසි ප්‍රතිචාර සංසන්දනය මගින් දත්ත පරීක්ෂා කිරීම සඳහා ගරු අධිකරණ විසින් නියෝගය ලබා දී තිබෙනවා. ඉන් අනතුරුව ක්ෂය ආබාධයක් හේතුවෙන් ප්‍රතිකාර ලබා ගැනීම සඳහා ඇමරිකානු එක්සත් ජනපදයේ ජෝර්ජියා ප්‍රාන්තය වෙත විදේශගත වීම සඳහා කර ඇති ඉල්ලීමට අනුව අධිකරණය වෙතින් ඔහුට 2017 ජූලි 17 දින සිට 2017 සැප්තැම්බර් 8 වෙනි දක්වා කාලය සඳහා විදේශගත වීමට අවසර ලබා දී තිබෙනවා. මෙහිදී පෙර අපකරුවන්ට අමතරව රුපියල් 115,000 බැගින් අමතරව ශාරීරික අපකරුවන් දෙදෙනෙක්ද සහතික අපයක් වශයෙන් සැකකරුවන් වෙත අයිතිය ඇති ඉඩමක්ද ඉදිරිපත් කරන ලෙස නියෝග ලබා දී තිබෙනවා. සැකකරු විදේශගත වී සිට 2017 නොවැම්බර් 17 වෙනි දින අධිකරණයට ඉදිරිපත් නොවීම මත එදින අධිකරණය මගින් වරෙන්තු නිකුත් කර ඇති අතර මේ දක්වා සැකකරු අධිකරණය වෙත ඉදිරිපත් වීමක් සිදු වී නැහැ. සැකකරු විදේශගත වන අවස්ථාවේ අපකරුවන් වශයෙන් ඉදිරිපත් වූ අමතර අපකරුවන් වන HM ප්‍රියංගා ඩිලානි විජේසිංහ සහ දීපිකා කුමුදිනි වික්‍රමසූරියා නායද වෙතද සැකකරු අධිකරණය වෙත ඉදිරිපත් නොකිරීම මත 2018 ෆෙබ්‍රුවරි 10 වෙනිද වරෙන්තු නිකුත් කර ඇති අතර මෙම අපකාරියන්ද මෙතෙක් අධිකරණය වෙත ඉදිරිපත් වී නැහැ. විමර්ශනය තුළින් අනාවරණය වී ඇත්තේ දැනට මෙම අපකාරියන්ද සැකකරු සමග විදේශගත වී ඇති බවයි. දරු කථානායකතුමනි 2006 වසරේ සිට 2015 දක්වා රුසියාවේ තානාපති ලෙස කටයුතු කළ උදයංග වීරතුංග මහතා විසින් 2006 වසරේදී ශ්‍රී ලංකා ගුවන් හමුදාවට මිග් ගුවන් යානා මිලදී ගැනීමේදී සිදු වූ ඇති මූල්‍ය අක්‍රමිතා සම්බන්ධයෙන් මූල්‍ය අපරාධ විමර්ශන කොට්ටාසයේ සිදු කරන ලබන විමර්ශනවලට අදාළව කොළඹ කොටුව මහේස්ත්‍ර අධිකරණය වෙත B639/15 යටතේ කරුණු වාර්තා කර ඇති අතර ඔහු සම්බන්ධයෙන් එම අධිකරණය විසින් පහත අධිකරණ නියෝග නිකුත් කර තිබෙනවා. 2015 අප්‍රේල් 6 වෙනි දින උදයංග වීරතුංග විසින් කමර්ෂියල් බැංකුව කඩුවත ශාඛාවේ රණවීර කළු ආරච්චිගේ දොන් නොයෙල් රණවීරයාණන් සමග පාත්‍ර ගිණුමට අදාළ විස්තර ලබා ගැනීම. 2015 අප්‍රේල් 9 වෙනිද උදයංග වීරතුංගට සම්බන්ධ ශ්‍රී ලංකන් ලිමිටඩ් ලයබිලිටි යන සමාගම නමින් කමර්ෂියල් බැංකු මූලස්ථාන ශාඛාවේ පෙරළ ගිණුම් අංක 1951451089.01 දරන ගිණුමේ විස්තර ලබා ගැනීම. 2015 අප්‍රේල් 29 වෙනි දින කමර්ෂියල් බැංකු මූලස්ථාන ශාඛාවේ අක්වැල්ල ගිණුම් අංක 1951451089.01 දරන ගිණුමේ ගණදෙනු අත්විඳින නියෝග නිකුත් කිරීම. 2015 ජූනි 29 ශ්‍රී ලංකා වරාය අධිකාරියේ භාරව තිබූ උදයංග වීරතුංග රැත් MSCU 3324231 දරන කන්ටේනර් භාණ්ඩ පරීක්ෂා කිරීම සඳහා සෝදිසි වරෙන්තුව නිකුත් කිරීම. 2016 ජූනි 8 වෙනිදා උදයංග වීරතුංගට අයට 2016 ජූලි 5 දින කොටුවේ මහේස්ත්‍ර අධිකරණයේ පෙනී සිටි ලෙස නොසී නිකුත් කිරීම. 2016 ජූලි 8 වෙනිදා උදයංග වීරතුංගයන් පදිංචි බවට අනාවරණය වී තිබූ විදේශ ලිපියට ෆ්ලැට් නම්බර් 8 හවුස් නම්බර් 7 මෙන සිටෝ ස්ට්‍රීට් කීව් නෝත් 3110 යුක්‍රේන් දරන ලිපිය වෙත විදේශ කටයුතු අමාත්‍යාංශ මගින් ක්‍රියාත්මක කිරීම සඳහා නෝතිසියක් නිකුත් කිරීම. 2016 සැප්තැම්බර් 30 2016 සැප්තැම්බර් 26 වෙනි දින උදයංග වීරතුංගයට අය කොටුව මහේස්ත්‍ර අධිකරණය විසින් නිකුත් කරන නෝතිසියට අනුව අධිකරණයේ පෙනී නොසිටීමට හේතුවෙන් මුල්‍ය අපරාධ විමර්ශන කොට්ටාසයේ අධිකරණය වෙතින් වරෙන්තුවක් ඉල්ලා සිටීමට අදාළව වරෙන්තුවක් නිකුත් කිරීම ප්‍රතික්ෂේප කර නියෝගයක් නිකුත් කිරීම. 2016 ඔක්තෝබර 11 වෙනි දින මුල්‍ය අපරාධ විමර්ශන කොට්ටාසයේ විමර්ශයේදී අනාවරණය කරගෙන ඇති කරුණු අනුව උදයංග වීරතුංග සැකකරුවෙක් ලෙස නම් කිරීම. 2016 ඔක්තෝබර 19 වෙනිදා උදයංග වීරතුංග යන අයට අයත් www.udayanga.net සහ info@udayanga.net යන වෙබ් අඩවි සම්බන්ධයෙන් පරිගණක හදිසි ප්‍රතිචාර සංසදය වෙත වෙතින් වාර්තාවක් ලබා ගැනීම නියෝග නිකුත් කිරීම. 16 ඔක්තෝබර 19 වෙනි දින උදයංග වීරතුංගයාට වරෙන්තුවක් නිකුත් කරන ලෙසට මූල්‍ය අපරාධ විමර්ශන කොට්ටාසය විසින් කරන ඉල්ලීමකට අනුව අධිකරණය විසින් වරෙන්තුවක් නිකුත් කිරීම. 2016 නොවැම්බර් 28 වෙනි දින
උදයංග වීරතුංගයට අයත් කොමර්ෂල් බැංකුවේ බැංකු ගිණුම් 4ක් සහ හොංකොං ඇන් ෂැන්හයි බැංකුවේ බැංකු ගිණුමක් විස්තර වාර්තා ලබා ගැනීමට අධිකරණ නියෝග නිකුත් කිරීම 2016 දෙසැම්බර 15 උදයංග වීරතුංගයට අයත් කොමර්ෂල් බැංකුවේ බැංකු ගිණුම් 11ක් සහ හොංකොං ඇන් ෂැන්හයි බැංකුවේ ගිණුම් 1ක් විස්තර වාර්තා ලබා ගැනීමට අධිකරණ නියෝග නිකුත් කිරීම 2017 ජනවාරි 4 උදයංග වීරතුංගයා නායට කොමර්ෂල් බැංකුවේ බැංකු ගිණුම් 14ක් හා හොංකොං ඇන් ෂැන්හයි බැංකුවේ බැංකු ගිණුම් 2ක ගිණුම් කටයුතු අත්විඳීමට අධිකරණ නියෝග නිකුත් කිරීම 2017 ජූනි 30 වෙනිදින උදයංග වීරතුංගයාට නිකුත් කර තිබූ D3643535 යන රාජතාන්ත්‍රික විදේශ ගමන් පත්‍රය සහ එන් 5.0.0885 දන්න සාමාන්‍ය විදේශ ගමන් බලපත්‍රය අවලංගු කරන ලෙසට ආගමන විගමන පාලක වෙත අධිකරණ නියෝගයක් නිකුත් කිරීම 2017 නොවැම්බර් 2 උදයංග වීරතුංග යනායට අයත් කොමර්ෂල් බැංකුවේ ගිණුම් අංක 1.6.7.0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 .
ගිනුම් සම්බන්ධයෙන් විස්තර වාර්තා ලබා ගැනීමට අධිකරණ නියෝග නිකුත් කිරීම. 2018 ජනවාරි 18 වෙනිදා උදෑංග විරතුංගායට ඇත් දොම්පේ ප්‍රාදේශීය සභා බලපදේශයේ පිහිටි අක්කර 7යි රූට් 2යි පර්චස් 24ක් දොම්පේ ප්‍රාදේශීය සභා බලපදේශයේ පිහිටි අක්කරයි රූට් පර්චස් 3ක් වන ඉඩම සයිල්විටිකල් මාවත කොළඹ අටලිපිනේ පිහිටි ට්‍රිලියම් නිවාස සංකීර්ණයේ නිවසක් සහ දීපල විකිණීම සංසතු කිරීම තහනම් කිරීමට නියෝග නිකුත් කිරීම. 2018 පෙබ්‍රවාරි 7 වෙනිදා උදෑංග විරතුංගය නැට එරෙහිව ලබාගත් වරෙන්තුවේ ඉංග්‍රීසි භාෂාවෙන් පිටපතක් නිකුත් කිරීම. ගුරු කථානායකතුමනි 2015 ජනවාරි සිට 2016 ජූනි දක්වා මහ බැංකුවේ අධිපරයස කටයුතු කර අර්ජුන මහේන්ද්‍රන් මහතාට 2018 මාර්තු 8 වෙනි දිනට ඊට පෙර අපරාධ පරීක්ෂණ අධ්‍යක්ෂක හමුවෙන් ලෙස DHL මගින් අධිවේගී තැපැල් මගින් දන්වා වීමට කොටුව මහේස්ත්‍රා අධිකරණය විසින් 2018 පෙබ්‍රවාරි 16 වෙනි දින නොතී නිකුත් කර තිබෙනවා. ඉන් අනුව 2018 මාර්තු 15 වෙනිදා කොටුවේ මහේස්ත්‍රා අධිකරණය වෙත නෝට වරෙන්තු නිකුත් කර තිබෙනවා. ගරු කථානායකතුමනි මොවුන් තිදෙනා ගරු අධිකරණය වෙත ඉදිරිපත් කිරීම සඳහා මේ වන විට පහත පරිදි පියවරගෙන තිබෙනවා. අධිකරණය වෙත ඉදිරිපත් නොවි අධිකරණ මග හරිමින් සිට 2008 වසරේ සිට 2014 දක්වා ඇමරිකානු එක්සත් ජනපදයේ තානාපදයේ කටයුතු කර ජාලි වික්‍රමසූරිය මහතා අඩංගු ගැනීම සඳහා ජාත්‍යන්තර පොලිසිය සහාය ලබා ගැනීම සඳහා රතු නිවේදනය ලබා ගැනීමට 2018 අප්‍රේල් 5 වෙනිදින ඉල්ලීමක් ඉදිරිපත් තිබෙනවා. මේ වන විට ඒ සම්බන්ධ ඉදිරි කටයුතු සිදු කරමින් පවතින බව පොලිස්පති විසින් වාර්තා කොට තිබෙනවා. 2006 වසරේ 2015 දක්වා රුසියාවේ තානාපති කටයුතු කළ උදයංග වීරතුංග මහතා අත්අඩංගු ගැනීම සඳහා 2016 නොවැම්බර් 15 වෙනි දින ජාත්‍යන්තර පොලිසිය විසින් නිල් නිවේදනයක් නිකුත් කර තිබෙනවා. ඉන් අනුව 2018 පෙබ්‍රවාරි 12 වෙනි දින ජාත්‍යන්තර පොලිසිය උදයංග වීරතුංගට අදාළ රතු නිවේදනයක් නිකුත් කර තිබෙනවා. ජාත්‍යන්තර පොලිසිය නිකුත් කර ඇති එම නිවේදනයට අනුව එක්සත් අරාබි එමිරාජෙහි 2018 මාර්තු 24 වෙනි දින උදයංග වීරතුංග මහතාට එරට බලධාරීන්ගේ භාරයට ගෙන ඇත. ඉන් අනතුරු උදයංග වීරතුංග මහතා ශ්‍රී ලංකාවට ගෙන්වා ගැනීමට විදේශ කටයුතු අමාත්‍යාංශයක් කරා ඉල්ලීමක් එක්සත් අරාබි එමිරාජයේ අබුඩාබි බලධාරීන් වෙත යොමු කර තිබෙනවා. එසේම උදයංග වීරතුංග ශ්‍රී ලංකාව වෙත උද්ධාරණය කිරීම සඳහා ඉල්ලීමක් 2018 මැයි 14 වෙනි දින ආරක්ෂා ලේකම් විසින් විදේශ කටයුතු අමාත්‍යාංශ හරහා එක්සත් අරාබි එමිරාජයේ අධිකරණ අමාත්‍යාංශයේ ලේකම්වරයා විසින් ඉල්ලා තිබෙනවා. 2015 ජනවාරි සිට 2016 ජූනි දක්වා මහ බැංකු අධිපතිවස කටයුතු කළ අර්ජුන මහේන්ද්‍රන් මහතා වෙත නිකුත් කරන ලද නෝසිය ඔහු වෙත යොමු කිරීමට කටයුතු සිදු කර ඇති අතර නෝසිය නිකුත් කරන ලද සිංගප්පූරු ලිපියෙන් එම පදිංචි නොමැති බැවින් නෝතිසිය නිසි පරිදි බාර ගැනීමට නොහැකි වී ඇති බව වාර්තා කර තිබෙනවා. එම පසුවීම තුළ ඔහුගේ ජංගම දුරකථනයට අධ්‍යක්ෂ අපරාධ පරිශ්‍රය දුරකථනයේ කෙටි පණිවිඩයක් මගින්ද විදුත් ලිපියනයට විදුත් ලිපියක් මගින්ද නෝතිසිය පිළිබඳ දැනුම් දී ඇති අතර අදාළ පණිවිඩ ඔහු වෙත යොමු වී ඇති බවට ජංගම දුරකථනය හා විදුත් තැපැල් ඩිලිවරි රිපෝට් ලැබී ඇති බවට වාර්තා කරාත. ඒ අනුව 2018 මාර්තු 15 අර්ජුන මහේන්ද්‍රන් යනයට කොටුව මහේස්ත්‍රාත් අධිකරණය මගින් විවෘත වරෙන්තුවක් නිකුත් කිරීමට කටයුතු කර තිබෙනවා. අර්ජුන මහේන්ද්‍රන් මහතා සිටින ස්ථානීය සොයා
මෙරටට ගෙන්වා ගැනීමට අවශ්‍ය පීර ගැනීම සඳහා ජාත්‍යන්තර සහාය පතා ඇති අතර 2018 අප්‍රේල් 5 වෙනි දින ජාත්‍යන්තර පොලිස් නිවේදනයක්ද 2018 අප්‍රේල් 10 වෙනි දින ජාත්‍යන්තර රතු නිවේදනයක්ද නිකුත් කොට තිබෙනවා. නමුත් සිංගප්පූරුවේ නීතිය අනුව ජාත්‍යන්තර පොලිස් රතු නිවේදනය මත පදනමට තැනැත්තක අත්අඩංගුවට නොගන්නා බැවින් උදාර්පන නීතිය යටතේ ඔහු මෙරට උදාර්පණය කිරීම සඳහා නියමිත ක්‍රමවේදයක් අනුව ඉල්ලීමක් කරන ලෙසට සිංගප්පූරු රජය විසින් දන්වා තිබෙනවා. යනු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් 2018 අප්‍රේල් 25 වෙනි දින අර්ජුන මහින්දන් මහතාට මෙරට උදාර්පණය කර ගැනීම පිණිස උදාර්පන නීතියට අනුව මෙරට බලධාරී යවන ආරක්ෂක ලේකම් වෙත ඉල්ලීමක් යොමු කර ඇති බව වාර්තා වී තිබෙනවා. අර්ජුන මහින්දන් මහත්මයා මං යටතේ වැඩ කරන අවස්ථාවේදී එතුමා රට යනකොට මට දැනුම් දුන්නා. ඇයි යන්නේ කියලා කිව්වා. ඒ අවස්ථාවේදී විශේෂයෙන්ම රට යන අවස්ථාවේදී මේ ගැන ප්‍රශ්නයක් තිබෙන නිසා කිව්වා මම යන්නේ විවාහ ගෙදෙට්ට ඊට පස්සේ එනවා කියලා. දැන් ඉන්න මහ බැංකුවේ අධිපතිතුමත් රට යනකොට මට කියනවා ඒ හේතු දැනුම් දෙනවා. ඒ දෙන්න විතරක් නෙමෙයි මගේ අමාත්‍යාංශීන අනිත් නිලධාරීන්ුත් රට යනකොට අපිට දැනුම් දීලා හේතුව මොකද්ද කියලා පුද්ගලිකයක්ද නිලයකක්ද කියනවා. අපෙන් ඉවත් වුණාන් පස්සේ ඒ වගකීම නැහැ. මම අර්ජුන මහින්දන් මහත්මයා මීට ඉස්සෙල්ලා දැක්කා. එයා දන්නවා එයා රට යනවා එනවා මට මුකුත් කිව්වේ නැහැ. ඉන්ද්‍රජිත් කුමාරසාමි මහත්මයා මම දන්නවා. එයා රට එනවා යනවා මට කිව්වේ නැහැ. මින් පස්සෙත් රට ගිහින් එනකොට මට කියන්න උවමනාවක් නැහැ. ඒ නිසා එහෙම සම්බන්ධයෙන් මිනිස්සු යනේවා දිහාහන්න ඒ වැඩ කටයුත්තක් නැහැ. එවලේ රට යන ඉස්සෙල්ලා මම ඇහුවා විශේෂයෙන් මෙතන ප්‍රශ්න තියෙනවා මේ රට යන එක නුවණට හුරුද කියලා. ඒ ගිය සැරේ මේ ඉන්න මා අධිපතිවරයා යන අවස්ථාවෙත් මට කරුණු කිව්වා. ඇත්ත වශයෙන්ම කාලයක් තිස්සේ ඊට පස්සේ මම මේ අපි කොමිෂන් මේට යනකොට අර්ජුන මහින්දන් මහත්මයා එක්ක මම සම්බන්ධයක් තිබ්බේ නැහැ. එතුමා අන්තිමට ගිහින් තියෙන්නෙත් මම දැනගෙන හිටියේ නැහැ. මම උදයංග වීරතුංග කොහොමද මට දැනුමක් නැහැ. ජාලිය වනම් මං හම්බෙලා තියෙනවා. ඊට පස්සේ මං සම්බන්ධකම් තියාගෙන නැහැ. ඒ වැඩ කටයුතු කරන එක මේකත් මම අදාළ අංශවලින් ආණ්ඩුවේ අංශවලින් ලබාගෙන තියෙන්නේ. ඔක සම්බන්ධ තිබුණා ඊට පස්සේ කියන මමයි උදව් කරන්න කියලා.